ඔන්න ඉතින් අදත් ලස්සනම ලස්සන දවසක ආරම්භයක්. වසන්ත කාලයට තවත් සති දෙකක වගේ කාලයක් තමයි තියෙන්නේ. හැම අවුරුද්දකම මේ කාලය වෙද්දි කරන්න ලොකු වැඩ කොටසක් ඉතුරු වෙනවා. සීත කාලයේදී පාවිච්චි කරපු ඇඳ රෙදි හැම දෙයක්ම වගේ වසන්ත කාලයේදී මාරු කරන්න ඕනේ. හිරු එළියෙන් ආරම්භ වුණු ලස්සන උදෑසනත් එක්කම මම අපේ කාමරය පිරිසිදු කරන්න පටන් ගත්තා. අද හොඳට අවුව පායලා තියෙන නිසා මගේ වැඩේ තවත් ලේසියි. කොයි තරම් කාර්යබහුල වුණත් මම අනිවාර්යයෙන්ම සතියකට සැරයක් අපේ ඇඳ රෙදි හොදන්න නම් අමතක කරන්නේ නෑ. අද මම ඇඳ රෙදි හොදලා කාමරය ලෑස්ති කරන විදියට ඔයාලට හොඳ ආරම්භයක් ලැබෙයි කියලා මම හිතනවා. මම ටවල්ස් නම් දවස් 2කට සැරයක් අනිවාර්යයෙන්ම හොදනවා. අලුත් ඇඳ රෙදි දාන්න කලින් කොට්ට, බ්ලැන්කට්ස් හොඳට අවුවට දාලා මං ටික වෙලාවක් තියනවා. ඒ අතරේ මම මගේ අනිත් වැඩ ටික කරන්න පටන් ගන්නවා. දැක්කනේ පොඩ්ඩ පේන්න හිටියේ නැත්තම් ඉවරයි. ඉතින් දැන් මං ඔක්කොම බෙඩ්ෂීට්ස් ටික හොදන්න තමයි හදන්නේ. රෙදි ඔක්කොම හොදන්න දාලා මං ආවා අපේ උදේ කෑම ලෑස්ති කරන්න. මං උයන්න කලින් මුලින්ම කරන දේ තමයි හොඳ සුවඳ තියෙන ඉටිපන්දමක් පත්තු කරන එක. ඒකෙන් හොඳ නැවුම් බවක් දැනෙනවා. ඒ වගේම අපි උයද්දී කුස්සියේ එන දුගඳටත් ඒක හොඳ විසඳුමක්. මං හරිම කැමති උදේ කෑම ලස්සනට ලෑස්ති කරන්න. දැන් මේ මගේ අතේ තියෙන දම්පාට එළවලුවට කියන්නේ රදීකිය කියලා. මේ කොළ වර්ගය ගොඩාක් ගුණයි. පුංචි තිත්ත ගතියක් තියෙනවා. ඒත් හරිම රසයි. ඉතින් මේ රදීකිය කොළ ජාතිය බටර් ටිකක් දාලා පෑන් එකේ ෆ්‍රයි කරලා බිත්තර ඔම්ලට් ටිකක් දාලා සොසේජස් ටිකක් බැදලා පාන් එක කන්න තමයි අපි හදන්නේ. දෙන්නෙක් එකට ජීවත් වෙද්දී අපි තනියෙන් ඉන්න කාලේ වගේ නෙවෙයි. වගකීම් ගොඩාක් තියෙනවා. හැබැයි ඒ වගකීම් මහා බරක් විදිහට ඔලුවට දාගෙන හිතේ සැහැල්ලු බව නැති කරගෙන අපි ජීවත් වෙන්න හොඳ නෑ. හැම දෙයක්ම දිහා අපි ආදරෙන් බලලා දෙන්නත් එක්ක කතා කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. හරියටම ජීවිතේ එතකොට තමයි විඳින්න පුළුවන් වෙන්නේ. එතකොට කවුරුත් කියන එකක් නෑ බඳින්න කලින් ජීවිතේ තමයි හොඳම කියලා. අපි උදේට කන්න පුරුදු වෙලා ඉන්නේ සැහැල්ලු දෙයක්. ඒක නිසා දවස් 7ටම අපි වෙනස් දේවල් ටිකක් තමයි ලෑස්ති කරගන්නේ. සතියන්තයේ උදෑසන හරිම විවේකී බවක් දැනෙනවා. ඉතින් ඒක නිසා අද අපි ටිකක් වැඩිපුර වෙලා නිදාගත්තා.
උදේ කෑම ලෑස්ති. මං පුංචි තක්කාලි ගෙඩි ටිකකුත් කපා ගත්තා. තක්කාලි කියන්නේ ඇඟට ගොඩාක් හොඳ දෙයක්නේ. කොච්චර පරක්කු වෙලා උදේ කෑම අරගත්තත් ඉතින් නැතුවම බැරි දෙයක් තමයි උදේ ටී එක. ඉතින් දැන් මම මේ හදන්නේ කපුචීනෝ. සමහරදාට අපි ලංකාවේ විදිහටත් ඒ බොනවා. එහෙම නැත්නම් කපුචීනෝ, ලාත්ටි මක්කියාටෝ, ජින්සෑන් ඒ වෙලාවට අපිට ආස හිතෙන විදිහට තේ එක හදා ගන්නවා. අපි දෙන්නත් එක්ක ගත කරන හැම තප්පරේම අපි බලන්නේ සතුටින් ගත කරන්න. ඒකට ලොකු දේවල් කරන්න ඕන නෑ. රස කෑමක් එකතු වෙලා උයන්න, එකට එකතු වෙලා ගේස් කරන්න, ෆිල්ම් එකක් බලන්න, පුංචි සෙල්ලමක් කරන්න අපිට පුළුවන්. ඒකෙන් අපේ සතුට වැඩි කරගන්නත් අපිට පුළුවන්. බ්‍රෙක්ෆාස්ට් එක ගන්න ගමන් අනිවාර්යෙන්ම අපි ජූස් එකක් බොන්න නම් අමතක කරන්නේ නෑ. අද මම හිතුවේ ඔරෙන්ජ් ජූස් එකක් හදන්න. අපි අපේ ආදරෙත් එක්ක මේ වගේ ලස්සනට සතුටින් කෑම හදලා එකට එකතු වෙලා කද්දී අපේ ආදරේ තවත් වැඩි වෙනවා කියලා තමයි මම නම් විශ්වාස කරන්නේ. අපි පුරුද්දක් විදිහට හැමදාම කෑම අරගද්දී එකට තමයි ගන්න පුරුදු වෙලා ඉන්නේ. ඔයාලත් ඒ පුරුද්ද හැමදාටම තියාගන්න ඕනේ. කෑම කාලා ඉවර වෙලා කාපු පිඟන් කෝප්ප සෝදලා මම මට කරන්න තියෙන ඉතිරි වැඩ ටික කරන්න ආවා. දැන් නම් හොදන්න දාපු බෙඩ් ෂීට්ස් ඔක්කොම හේදිලා ඉවරයි. දැන් තියෙන්නේ වේල ගන්න. මේ ටික වේලන්න දාලා මට නවත්තපු තැනින් කාමරේ යස් කරන්න පටන් ගන්න තියෙන්නේ. සමහර දවසට මට වෙලා තිබුණොත් නම් මේ ඇඳ රෙදි හොඳට අයන් කරලා තමයි දාන්නේ. ඒත් ඉතින් වැඩ වැඩි වුණොත් නම් ඒ දේවල් ටිකක් අතපසු වෙනවා. මං ආසම කාලයක් තමයි මේ උදා වෙන්නේ. පරිසරයේ තිබුණු පාළු ගතිය නැති වෙලා, අලුතින් ගස්වල දළු දාලා, පාට මල් පිපිලා, පරිසරයට කියා ගන්න බැරි තරම් ලස්සනක් මේ කාලයේදී ලැබෙනවා. වෙනදට ඇඟට දැනුණු කම්මැලි ගතිය, පාළු ගතිය වසන්ත කාලේ ඉතිම නැති වෙලා යනවා. අපි දෙන්නම දවල්ට කාලා මේ යන්නේ ලස්සන තැනක ඇවිදින්න. අපි මේ හවසට ඇවිදින්න යන තැන ගැන ඔයාලා දන්නවා. මේ පැත්ත ගැන කලින් වීඩියෝ එකකින් අපි ගෙනාවා. මේ පැත්තේ ලස්සන පාට මල් පිපිලා තියෙනවා. හරියටම අපේ ගෙදර ඉඳන් මෙතනට එන්න විනාඩි 10ක් විතර තමයි යන්නේ. මේ ඇලේ ලස්සන මාළු ಜಾති ගොඩාක් ඉන්නවා. මාළු විතරක් නෙවෙයි,
තාරාවෝ, හංසයෝ, සත්තු ජාති ගොඩාක් ඉන්නවා. දැන් අපි දෙන්න මේ බලන්නේ මාළු ඉන්නවද කියලා. මොකද පුංචි සද්දයක් ඇහුණත් මාළු ටික ඉක්මනින්ම යටට යනවා. මේ අය විනෝදාංශයක් විදිහට මාළු අල්ලනවා. අද නම් කට්ටිය පේන්නේ නෑ හැබැයි. පේනවනේ ඉතින් පාඩම් කරන්නෙත් මෙතනට ඇවිල්ලා. ඔන්න ඉතින් මේ කැඩිච්ච පාලමෙන් එහා පැත්තට යන එක තමයි මං බයම වැඩි. මේ පාලම නම් දැන් හොඳටම වයසට ගිහිල්ලා. කොයි මොහොතේ කැඩිලා යයිද කියලා දන්නේ නැහැ. මම නම් වැටෙයිද කියලා බයෙන් තමයි හැමදාම අනිත් පැත්තට යන්නේ. හස්බන්ඩ්ට නම් කිසිම බයක් නැහැ. පේනවනේ ඉතින් එන ලස්සන. අපි සොබාදහමට ආදරය කරනකොට හැම තප්පරයකම එයාලත් අපිට ආදරය දෙනවා. මේ පැත්ත දිහා ඔයාලා දකිද්දි පේනවා ඇතිනේ කොච්චර පිරිසිදුකමක් වගේම ලස්සනක් තියනවද කියලා. කුරුල්ලන්ගේ සද්දේ, වතුර ගලාගෙන යන සද්දේ, ගස්වල අතු හුළඟට හෙලවෙන සද්දේ ඇහෙද්දී හිතට දැනෙන්නේ අමුතුම හැඟීමක්. අයියෝ ඔය අත්තත් කඩා වැටෙනවා දැන්. කීර ඇනුණා නේද? දැක්කා නේද? ගහකටවත් ඉන්න දෙන්නේ නෑනේ. මේ ලස්සනට තියෙන පාර වටේම ඇවිදින්න අපි දෙන්නට පැය දෙකමාරක් විතර යනවා. ජොගින් කරනවා කිව්වට එහෙම දෙයක් වෙන්නෙමත් නෑ. මොකද අපි මේ පරිසරයේ තියෙන ලස්සන බල ටිකක් වාඩි වෙලා කතා කර ඉඳලා තමයි මේ වටේම ඇවිදින්නේ. ඒ පැය කිහිපය හිතට පුදුමාකාර සතුටක් තමයි ගෙනල්ලා දෙන්නේ. ඔන්න දැන් මෙතන ඉන්න කට්ටියගේ සෙල්ලම් ටිකක් බලන්න අපි වාඩි වුණා. මෙතන නම් කුරුළු පාරාදීසයක්. ගොඩාක් ෆොටෝග්‍රැෆර්ස්ලා මෙතනට එනවා කුරුල්ලන්ගේ පින්තූර ගන්න. ජීවිතේ අපි ගොඩාක් කාර්යබහුලයි තමයි. ඒත් පුංචි වෙලාවකට හරි අපි අපේ ජීවිත ලස්සන කරගන්න, නිදහසේ කොයි හරි යන්න, ලස්සන තැන් බලන්න වෙලාව වෙන් කරගන්න ඕනේ. එහෙම නොකළොත් අපිටම කාලයක් යද්දී අපේ ජීවිතේ කම්මැලි හිතෙනවා. දවල්ට හොඳට කාලා ඇවිදින එක නම් අපි වරද්දන්නේ නැතිව කරනවා. ඒක අපි දෙන්නම දැන් පුරුද්දක් කරගෙන ඉන්නේ. මම නම් ඉතින් ටිකක් කම්මැලි. ඒත් ඉතින් මං කම්මැලි වුණොත් හස්බන්ඩ් නම් මාව බලෙන්ම එක්කගෙන යනවා. ඒක ඇඟට හොඳ එක්සයිස් එකක් නේ. දැන් නම් හවස් වේගෙනත් එනවා. දැන් අපි ගෙදර යනවා. මොකද හවස් වෙද්දි ටිකක් සීතලත් වැඩි. ගෙදර ඇවිත් හස්බන්ඩ් වොෂ් එකක් දාගන්නකම් මම රෑ කෑම ලෑස්ති කරන්න තමයි දැන් හදන්නේ. මම සාමාන්‍යයෙන් රෑ කෑම හවස 6 වගේ වෙද්දි ලෑස්ති කරනවා. අද රෑ කෑමට මම හිතුවා මාළුවෙක් එක්ක එළවලු ටිකක් අවන් කරන්න. මම මේ දැන් මාළුවට ගාගන්නේ ඔලිව් ඔයිල් වලට සුදු ලුණු චොප් කරලා දාලා, රෝස්මරීනෝ ටිකක් දාලා, ලුණු, ගම්බිරිස්, ඒකටම ලෙමන් ජූස් ටිකකුත් එකතු කරලා හදාගත්ත ඩ්‍රෙසින් එකක්. කැරට්, අල, ෆිනෝකියෝ, බ්‍රොකොලි තමයි මං අද අවන් කරන්නේ. මම බ්‍රොකොලි නම් අවන් කරන්නේ නෑ. බටර් ටිකක් දාලා පෑන් එකේ තමයි ෆ්‍රයි කරගන්නේ. ඊට පස්සේ උඩින් චීස් ටිකක් එහෙම ග්‍රේට් කරලා දාගන්නවා.
මගේ ජීවිතේ ලස්සනම කාලයක් තමයි මේ. මොකද මට තාත්තා කෙනෙක් වගේ ආදරේ දෙන මහත්තයෙක් මට ලැබුණ නිසා. එයත් එක්ක ගෙවන හැම තප්පරයක්ම මට අලුත් ජීවිතයක් ගෙනත් දෙනවා. මම හැමදාම ප්‍රාර්ථනා කරේ මගේ තාත්තා වගේ කෙනෙක් මට ලැබුණොත් හොඳයි කියලා. මගේ ප්‍රාර්ථනාව අද ඉෂ්ට වෙලා තියෙනවා. මේ දවස් ටිකේ අපි දෙන්න ඇඟිලි ගැන ඉන්නේ පුංචි ලංකාවේ ඉඳන් එනකම්. මොකද අපිට අම්මලා රස කෑම ටිකක් ඒම හදලා පුංචි අතේ එවනවා. ඉතින් ඒවා ටික කන්න අපි දෙන්න පෙරේතකමින් බලාගෙන ඉන්නවා. රෑ කෑමෙන් පස්සේ කුස්සිය අස් කරලා මම ආවා හොඳ ෂවර් එකක් දාගන්න. දවසේට හෙට්ටුවෙන් සාහනයක් ලබා ගන්න හොඳම දේ තමයි මේ. මගේ කොණ්ඩෙ වේල ගන්න කලින් මම මුලින්ම කරන්නේ ෆේස් මාස්ක් එකක් දාගන්න එක. හැමදාම නම් මේ වැඩේ කරන්නේ නෑ. හැබැයි සති දෙකකට සැරයක් මාසෙකට 2-3 පාරක් වගේ නම් මේක මම කරනවා. අපි හැමෝගෙම ආසාව තමයි ජීවිතේ හැමදාමත් සතුටින් ජීවත් වෙන්න. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝම ප්‍රාර්ථනා කරන දේවල් ඉෂ්ට වෙන්න කියලා. කොණ්ඩෙ වේලන අතරතුරේ මේ විදිහට ෆේස් මාස්ක් එක දාගත්තාම මට ඒ දෙයට වෙනමම වෙලාවක් යන්නෙත් නෑනේ. දැන් ඉතින් අපි දෙන්නම මේ ලෑස්ති වෙන්නේ මොකටද කියලා පේනවනේ. අපි ආසම දෙයක් තමයි Netflix එකේ movies බලන එක. අපේ දවසේ එක වැඩ කොටසක් තමයි ඒ. මූවී එකත් බලලා ඉවර වෙලා අද දවසේ වෙච්ච දේවල් කතා කර කර හෙට කරන්න තියෙන දේවල් ප්ලෑන් කරලා තමයි අපි දෙන්නම නිින්දට යන්නේ. ඉතින් අදත් වෙනද වගේම ඔයාලා හැමෝටම ගොඩාක් ආදරණීය දවසක් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. වෙනද වගේම අදත් අපිත් එක්ක එකතු වෙලා හිටියට හැමෝටම ගොඩක් ස්තුතියි.